Hello everyone. අද දවසෙත් මම ඔබට ඊටාම සුවිශේෂී, ඊටාම ප්‍රායෝගික වාක්‍ය රටාවක් උගන්වන්නයි මේ සූදානම් වන්නේ. Pattern එක තමයි be sure to. Be sure to අපි භාවිත කරන්නේ මතක තියාගන්න. නොයසේනම් මතක ඇතිව යනුවෙන් අදහස් ප්‍රකාශ කිරීම සඳහායි. අපි උදාහරණ කීපයක් අරගෙන බලමු. දොර වහන්න මතක තියාගන්න. අපි එහෙම කියනවනේ නේද? දොර වහන්න මතක තියාගන්න. කොහොමද මේ අදහස ඉංග්‍රීසියෙන් කියන්නේ? ආරම්භ කරන්නේ be sure to භාවිත කරලා. වහනවට කියන්නේ close. Be sure to close the door. Be sure to close the door. දොර වහන්න මතක තියාගන්න. එහිදී අපි the door කියලා භාවිත කරන්න ඕන. අපි දන්න දොරක් ගැන තමයි මේ කියන්නේ. ඒ නිසායි the door කියලා භාවිත කරේ. Be sure to close the door. දොර වහන්න මතක තියාගන්න. අපි තරමක් සංකීර්ණ කරමු මේ වාක්‍ය. ඔයා යන්න කලින් දොර වහන්න මතක තියාගන්න. අපි එහෙමත් කියනවනේ නේද? ඔයා යන්න කලින් දොර වහන්න මතක තියාගන්න. කොහොමද මේ අදහස ඉංග්‍රීසියෙන් කියන්නේ? කලින් කියන්න පෙර කියන්න අපි before භාවිත කරනවා. පිටත් වෙනවා යනවා කියන්න අපි leave කියන verb එක භාවිත කරනවා. ඔයා යන්න කලින් before you leave. ඔයා යන්න පෙර නොයසේනම් ඔයා යන්න කලින් before you leave. කොහොමද අපි කියන්නේ ඔයා යන්න කලින් දොර වහන්න මතක තියාගන්න? Be sure to close the door before you leave. හොඳින් මතක තියාගන්න නිතරම භාවිත කරන වාක්‍ය රටාවක් තමයි මේක. හොඳයි. තව උදාහරණ වාක්‍යයකට යමු. මගේ පොත ගේන්න මතක තියාගන්න. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? ගේනවට කියන්නේ bring. ගේනවා bring. මගේ පොත ගේන්න මතක තියාගන්න. එහෙම නැත්නම් මතක ඇතිව මගේ පොත ගේන්න. මෙන්න මේ අදහස් දෙකම කියනකොට අපි be sure to තමයි භාවිත කරන්නේ. Be sure to bring my book. Be sure to bring my book. අපි තරමක් සංකීර්ණ කරමු මේ අදහස. ඔයා හෙට එනකොට මගේ පොත ගේන්න මතක තියාගන්න. එහෙම නැත්නම් මතක ඇතිව ඔයා හෙට එනකොට මගේ පොත ගේන්න. කොහොමද මෙන්න මේ අදහස ඉංග්‍රීසියෙන් කියන්නේ? Be sure to bring my book when you come tomorrow. When you come tomorrow කියන්නේ ඔයා හෙට එන විට. හොඳින් මතක තියාගන්න, පැහැදිලිව මනසට දාගන්න මෙන්න මේ පැටර්න් එක. Be sure to bring my book when you come tomorrow. ඔයා හෙට එන විට මගේ පොත ගේන්න මතක තියාගන්න. එහෙම නැත්නම් මතක ඇතිව මගේ පොත ගේන්න. right. අපි තවත් උදාහරණ වාක්‍යයකට යමු. මතක ඇතිව වෙලාවට බෙහෙත් ගන්න. මතක ඇතිව වෙලාවට බෙහෙත් ටික ගන්න. අපි එහෙම කියනවානේ. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? ගන්නවට කියන්නේ take කියලා, බෙහෙත් වලට කියන්නේ medicine කියලා. ඔබ දන්නවා. Be sure to take medicine on time. වෙලාවට කියන්න අපි භාවිත කරන්නේ on time. Be sure to take medicine on time. වෙලාවට බෙහෙත් ටික ගන්න මතක තියාගන්න. හොඳින් මතක තියාගන්න. ඉතාම සරලයි, ඉතාම ප්‍රායෝගිකයි මේ වාක්‍ය රටාව. මේ සමගම ඔබට දැනුවත් කරන්නට කැමති ඉංග්‍රීසි බැරිම අයට අපි ත්‍රිමාසික ඉංග්‍රීසි පාඨමාලාවක් අගෝස්තු 29 අඟහරුවාදා රාත්‍රී 8ට Zoom හරහා ඔන්ලයින් පවත්වනු ලබනවා. ඉතින් ඔබත් ඉංග්‍රීසි බැරිම කෙනෙක් නම් අගෝස්තු 29 අඟහරුවාදා ඔබට පුළුවන් අපගේ නොමිලේ දේශනයට සම්බන්ධ වෙන්න. නොමිලේ දේශනයට සම්බන්ධ වෙලා මෙම පාඨමාලාව පිළිබඳ ඉංග්‍රීසි බැරිම අයට උගන්වන මෙම වැඩසටහන පිළිබඳ හොඳින් දැනුවත් වන්න පුළුවන්. මේ සමගම WhatsApp group link එක ඉහත වගේම පහත comment එකත් වශයෙන්ුත් අපි ඔබට ලබා දීලා තියෙනවා. එහෙම නැත්නම් තිරේ දිස්වන මෙන්න මේ නම්බර් එකට 07147222516ට ඔබගේ නම WhatsApp කරලා අපේ WhatsApp group link එක ලබා ගන්න පුළුවන්. ඒ group එකට අපි සියලුම විස්තර අපගේ වැඩසටහන පිළිබඳ දානවා. හොඳයි. එහෙනම් අපි යමු තව වාක්‍ය කිහිපයක් නිර්මාණය කරන්න. මතක ඇතිව ටීවී එක ඕෆ් කරන්න. එහෙම නැත්නම් ටීවී එක ඕෆ් කරන්න මතක තියාගන්න. කොහොමද කියන්නේ? Be sure to switch off the TV. Be sure to switch off the TV. මතක ඇතිව ටීවී එක ඕෆ් කරන්න. හොඳයි. අපි තව උදාහරණ වාක්‍යයකට යමු. මතක ඇතිව මට කෝල් කරන්න. එහෙම නැත්නම් මට කෝල් කරන්න මතක තියාගන්න.
කොහොමද මේ අදහස කියන්නේ? දැන් ඔබ දන්නවා. Be sure to call me. Be sure to call me. මතක ඇතිව මට කෝල් කරන්න. අපි මෙන්න මෙහෙම කියනවා නේද? ඔයා ගෙදර ගියහම මතක ඇතිව මට කෝල් කරන්න. ඔයා ගෙදර ගිය විට එහෙම නැත්නම් ඔයා ගෙදර ගියහම මතක ඇතිව මට කෝල් කරන්න. Be sure to call me when you go home. එහෙම නැත්නම් ඊට වැඩිය ලස්සනයි when you get home. When you get home කියන්නේ ඔයා ගෙදර ගියහම. right? හොඳට මතක තියාගන්න හරිම ප්‍රායෝගික වාක්‍ය රටාවක් තමයි මේක. හොඳයි අවසාන වාක්‍ය වශයෙන් මම මෙන්න මේක තෝරගත්තා. ඔෆිස් එකට වෙලාවට එන්න මතක තියාගන්න. ඔෆිස් එකට වෙලාවට එන්න මතක තියාගන්න. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? Be sure to come to the office on time. වෙලාවට කියන්න තමයි අපි on time භාවිත කරන්නේ. Be sure to come to the office on time. වෙලාවට ඔෆිස් එකට එන්න මතක තියාගන්න. හොඳයි මම හිතනවා මේ pattern එක ඔබ හොඳට අවබෝධ කරගන්න ඇති කියලා. Be sure to practice this pattern. Be sure to practice this pattern. මේ pattern එක practice කරන්න මතක තියාගන්න. මතක ඇතිව මේ pattern එක practice කරන්න. Be sure to practice this pattern. right? හොඳයි එහෙනම් අපි තවත් අලුත් lesson එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.